Hello, today we are going to talk about greetings and wishes in a special occasion. කිසියම් විශේෂ අවස්ථාවකදී අපි පාවිච්චි කරන්න ඕනේ සුබ පැතුම් සහ ප්‍රාර්ථනා ගැන තමයි අද අපි කතා කරන්නේ. I wish you a happy wedded life. ඔබ දෙපළට සතුටුදායක විවාහ ජීවිතයක් වේවා. I wish you a happy birthday. ඔබට සුබ උපන් දිනයක් වේවා. Have a wonderful birthday. ඔබට විශිෂ්ට උපන් දිනයක්. Many happy returns of the day. මෙවන් දින සුලභ වේවා. Many happy returns. මෙවන් සතුටු අවස්ථා බහුලව පැමිණේවා. I wish you a happy Christmas. ඔබට ප්‍රීතිමත් නත්තලක් වේවා. I wish you a merry Christmas. ඔබට ප්‍රීතිමත් නත්තලක් වේවා. Merry Christmas and a very happy new year. ප්‍රීතිමත් නත්තලක් හා සුබ නව වසරක් වේවා. I wish you a happy new year. ඔබට ප්‍රීතිමත් නව වසරක් වේවා. I wish you a happy and prosperous new year. ඔබට ප්‍රීතිමත් හා සමෘද්ධිමත් නව වසරක් වේවා. I am so proud of you. මට ගොඩක් ඔබ ගැන ආඩම්බරයි. I wish you a happy journey. ඔබට සුබ ගමනක් ප්‍රාර්ථනා කරනවා. Have a good trip. හොඳ විනෝද චාරිකාවක් හිමි වේවා. I wish you a healthy life. ඔබට සෞඛ්‍ය සම්පන්න දිවියක් පතමි. I wish you a healthy and wealthy life. ඔබට නිරෝගී ඉසුරුමත් දිවියක් පතමි. May you attain නිබ්බාන. ඔබට නිවන් සැප ලැබේවා. May all your dreams come true. ඔබගේ සියලු සිහින සැබෑ වේවා. Rest in peace. සමාදානයේ සැතපේවා. I wish you every success. ඔබට සෑම ජයග්‍රහණයක්ම වේවා. My deepest sympathy. මගේ බලවත් ශෝකය. My heartfelt condolence. මගේ හදපිරි ශෝකය. Accept my sympathy. මගේ ශෝකය පිළිගන්න. I congratulate you. ඔබට මම සුබ පතමි. Happy වෙසක්. සුබ වෙසක් මංගල්‍යයක් වේවා. I wish you a happy vacation. ඔබට ප්‍රීතිමත් නිවාඩුවක් පතමි. Happy holidays. ප්‍රීතිමත් නිවාඩුවක් වේවා. Happy රාමසාන්. සුබ රාමසාන් උත්සවයක් වේවා. I wish you a happy weekend. ඔබට ප්‍රීතිමත් සතියන්තයක් පතමි. Have a nice day. ඔබට යහපත් දිනයක් ලැබේවා. Have a great time. ප්‍රීතිමත් කාලයක් ලැබේවා. Good morning. සුබ උදෑසනක් වේවා. Good evening. සුබ සන්ධ්‍යාවක් වේවා. Good afternoon. සුබ දහවල් කාලයක් වේවා. Good night. සුබ රාත්‍රියක්. Have a sweet dream. මිහිරි සිහිනයක් දකීවා. Nice sleep. සුව නින්දක් ලැබේවා. May you live long. දිගුකල් ජීවත් වේවා. දීර්ඝායුෂ ලැබේවා. May all your wishes come true. ඔබගේ සියලු පැතුම් ඉටු වේවා. May you live long. ඔබට දීර්ඝායුෂ වේවා. May flowers blossom. කුසුම් පිපේවා. May flowers blossom in your heart. ඔබේ හදවතේ කුසුම් පිපේවා.